සුබ දවසක් කියලා පිළිගන්නවා ඔබගේ යාළුවෝ හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රුෂාන් කන් YouTube channel එකට. අද මම ඔයාලට කියන්න තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා පෙන්නන වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් touch කරලා එයාපතින් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. හරි අපිට මේ වීඩියෝ එකටත් ඕන කරනවා මේ TikTok application එකයි Capcut application එකයි අපේ ෆෝන් එකට install කරගන්න. හරි ඊට පස්සේ ආට කරන්න තියෙනවා මම description එකේ දාලා තියෙනවා template link එකක්. අන්න ඒ link එක මුලින්ම open කරගන්න. හරි මම එනම් මගේ notepad එකේ copy කරගත්ත link එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි මේ link එක open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ template එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙනවා ඔයාට මෙතනින් යටින් බලා ගන්න පුළුවන් use template CapCut කියලා. අන්න ඒක මේ විදිහට පාරක් touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙනවා ඔයාට මෙතනින් යටින් බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට පාරක් touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝස් ටික තමයි මේ විදිහට ඕපන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ අපිට මේ වීඩියෝ එකට ඕන කරනවා ෆොටෝස් දෙකක් විතර සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ දෙකක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ දෙක මේ විදිහට සිලෙක්ට් කරලා මේ next කියන එක ටච් කරගන්නවා. හරි ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන ස්පොට් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට මෙතනින් යටින්ම බලා ගන්න පුළුවන් ස්පොට් without watermark කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ගැලරි එකට මේ වීඩියෝ එක සේව් වෙනවාට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම watermark එකක් නැතුව තමයි මේ වීඩියෝ එක අපේ ගැලරි එකට සේව් වෙන්නේ. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක සේව් වෙලා අවසන් වුණාන් පස්සේ ඔයාගේ TikTok application එකට තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ TikTok application එකේ මේ වීඩියෝ එක මේ විදිහට play වෙනවාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ ඔරිජිනල් මියුසික් එක. ඉතින් මේ ඔරිජිනල් මියුසික් එක තියෙද්දිම ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න. නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මම ඔයාලට මුලින්ම ප්ලේ කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එකේ මියුසික් එක දාන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ TikTok application එක මේ විදිහට close කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ CapCut application එක මේ විදිහට open කරගන්න එක. හරි CapCut application එක මේ විදිහට open කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක touch කරගන්න. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ ඔය ඉස්සෙල්ලා gallery එකට save කරගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට වීඩියෝ කියන එකට ගිහිල්ලා මෙන්න මේ වීඩියෝ එක මේ විදිහට select කරලා මේ add කියන එක touch කරගන්න. හරි මම මෙතනට මේ වීඩියෝ එක මේ විදිහට select කරගත්තා. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අවසානට යන්න. අවසානට ගිහලා මේ ending කියන කොටස මේ විදිහට touch කරලා මේක delete කරගන්න. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මේ audio කියන එක touch කරගන්න. ඊට පස්සේ මේ sound කියන එක touch කරගන්න. ඊට පස්සේ මේ file icon එක touch කරලා from device කියන එක touch කරගන්න. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන හැම music එකම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා music track එක. අන්න මේ music track එක ඔයා download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම ඩවුන්ලෝඩ් කරගත්ත මියුසික් ට්‍රැක් එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මියුසික් ට්‍රැක් එක මේ විදිහට සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ ඔයාට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටූල් වගේක්. ඔයාට කරන්න තියෙන්නේ මේ ටූල් ටික මෙන්න මේ විදිහට වම් පැත්තට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ආට බලා ගන්න පුළුවන් මෙතන තියෙන වොලියුම් කීල එක. අන්න ඒ වොලියුම් කීල එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේ වොලියුම් කියන එක මෙන්න මේ විදිහට බිඳුවටම දාලා මේ හරිය ලකුණු ටච් කරගන්න. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි දැන් ඇඩ් කරගත්ත මියුසික් එක. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන 820p කියන එක මේ විදිහට එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ මේකේ රෙසොලුෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාලා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයාවතින් දිට බෙල් අයිකන් එකත් ඕල් දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් අමු යමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.